අපි අද බලමු කොහොමද Photoshop භාවිතා කරලා ඕනම දෙයක්, ඒ කියන්නේ ඕනම ඔබ්ජෙක්ට් එකක් අයින් කරන්න කියලා. එහෙනම් බලමු Photoshop එකෙන් ඕනම ඔබ්ජෙක්ට් එකක් අයින් කරන විදිය. ඒකට මුලින්ම ඔයාලට මේ පැත්තේ තියෙන මෙන්න මේ tool එකට යන්න. Brush tool එකට යන්න. මෙන්න මෙතන brush tool කියලා තියෙනවා. ඒක ක්ලික් කරපුවාම ඔයාලට මේ වගේ icon එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ icon එකෙන් ඔයාලට අයින් කරන්න ඕනේ රූපේ වටේට මෙන්න මේ විදිහට ඇඳ ගන්න. මම දැන් මේ බල්ලු තුන් දෙනාගේ මෙන්න මේ අයිනෙම ඉන්න කෙනාගේ රූපේ වටේට මෙන්න මෙහෙම අඳිනවා. එතකොට ඔයාලට පේනවා නිකන් අර රිමූව් කරන්න වගේ වටේට ෆ්‍රේම් එකක් යනවා. ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මේ ෆ්‍රේම් එකෙන් shift එක ඔබලා මෙහෙම පැත්තකට ගානට ගැලපෙන තැනට මේ ෆ්‍රේම් එක අරගෙන. එතකොට මේ ෆ්‍රේම් එක ඇතුලේ ඒ පොඩි බලු පැටිය නැත්තම් මෙහෙම අතාරිනවා. ඒ විදිහට දාපුවම ආපහු මේ විදිහට භාගයක් ඒ බලු පැටියගේ භාගයක් වට පේන්න ලැබෙනවා. ඉතින් ආයෙත් ඔයා මෙන්න මේ රූපේ වටේට මෙන්න මේ විදිහට අඳින්න. මෙහෙම ඇදලා ඉවරනාට පස්සේ ආයෙත් ඔයා මේක ගැලපෙන තැනට මේ විදිහට අරගෙන. ඒකල ගානට බලලා ඔහොම අතාරින්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඒ බලු පැටිය හීටිය තැනක්වත් පේන්න මෙතන හොයාගන්නවත් නැහැ. කිසිම පැල්ලමක් නැහැ. ඊට පස්සේ දැන් මම මේ බලු පැටියත් ඒ විදිහටම අයින් කරනවා. ඉතින් දැන් ඔයාලට බලන්න පුළුවන් කිසිම ඩොට් එකක්වත් නැතුව ඒ බලු පැටවුත් දෙන්නම අයින් වෙලා ගියපු විදිය.